Nice car. Hero 9. Okay. Thank you sir. Have a good day. Baba gatta. One of my best buy එකෙන් ගත්තා GoPro 9 එක. මේක තමයි Hero 9 එක. පෙන්නන්න මේකේ quality එක වීඩියෝ එකේ වෙනස. දැන් 8 එකෙන් මේකේ වෙනස පොඩ්ඩක් පෙන්නන්න යන්නේ මම. ආ දැන් මේක Instagram බලන්න පොඩ්ඩක් මෙතන ඒ කරලා අපි යන් මාරු පොට් එකකට. අර මේ පාර මේ GoPro එකේ තියෙන විශේෂත්වයක් තමයි ඒගොල්ලෝ හදලා තියෙනවා first time පරිසර හිතකාම environment friendly cover එකක්. ඒක තමයි ගොඩක් කට්ටිය කතා වෙන්නේ. ඒක මාර සීන් එකක් කියලා. මේ තියෙන කැමරා, මේ තියෙන බැටරි. බැටරි අනිත් වැඩි පොඩ්ඩක් ලොකුයිලු. ඔය මට දැනෙන වෙනස එක ලොකුයි 8 එකට වැඩිය. එතකොට මේක කැමරාව. ඔය මේකත් ටිකක් ලොකුයි. ඒක මට දැනෙනවා. අතර ගත්තා පස්සේ ඒක තමයි සීන් එක නේ. මේ අලුත් දේවල් මොකුත් නෑ. රයිට්. පෙරන් ගිහලා බලමු. කොහොමද මේක දාලා ඉන්නේ නැහැ නේ. මේක මොකටද? කුණුකුඩට දාමු. ඒක ගියා කුණුකුඩට. ඔක තමයි මගේ ටෙක් රිවිව් කොහමද? මාර ඇඩ්වාන්ස් නේ. Use the left 2 lanes to turn left onto the US 101 North ramp, then merge onto US 101 North.
I'm Batman. In the car. I'm Batman, see? Thank you. Yeah, I can park anywhere. Yeah, you can park anywhere you like. Alright, thank you. අපි දැන් ඉන්නේ මලිබ් බීච් කැලිෆෝනියා. මෙතන මාර famous beach එකක්. ඒකට හේතුව world famous beach එකක්. මේක ගොඩක් world famous වෙන්න හේතුව Baywatch drama එක. Baywatch drama එක දෙවිසිට අවුරුදු 8ක් විතර මේක තමයි beach එකේ shoot කරේ movie එකක් තමයි Baywatch. එතකොට මලිබ් වල තමයි ලෝකෙ ඉන්න සුපිරිම ආටිස්ලා ගොඩක් ජීවත් වෙන්නේ මලිබ් කැලිෆෝනියා වල. අපි GoPro 9 කියලා බලමු කොහොමද ඒකේ quality එක කියලා. GoPro 8 එකෙන් ගත්ත shot ඉවර කරනවා මම. එතනින් පස්සේ දිගටම බලන්න වෙන්නේ GoPro 9 එක කොහොමද කියලා. මම 8 එක සම්පූර්ණයෙන් නවත්තන රෙකෝඩින්. තමගේ ඉමේජ් එක පේනවා ලයිව්. හැබැයි ඉමේජ් එක පොඩ්ඩක් ස්ලෝ මෝෂන් වගේ යනවා රවුලක් නැහැ ඒක. මේ මලිබ් බීච් කැලිෆෝනියා වර්ල්ඩ් ෆේමස් වෙන්න හේතුව තමයි මේකේ තමයි ගොඩක් ඇමරිකන් මියුසික් වීඩියෝ එතකොට ඇමරිකන් ෆිල්ම් හොරර් ෆිල්ම් ගොඩක් කරන් තියෙනවා. එතකොට ඇමරිකන් සුපර් හීරෝ ෆිල්ම් අරන් තියෙනවා. ගොඩක් ෆේමස් උනේ Baywatch ෆිල්ම් එක. ඊට අමතරව මේ ගොඩක් මියුසික් වීඩියෝ වල මලිබ් බීච් එක තියෙනවා. ජස්ටින් බීබර්ගේ එතකොට මයිකල් ජැක්සන්ගේ ඕනම ආටිස්ට් කෙනෙක් අනිවාර්යෙන් එක වීඩියෝ එකක් කරලා මලිබ් බීච් එක අරන් තියෙන එකට හේතුව අපි දැන් ඉන්නේ ලොස් ඇන්ජලිස් මලිබ් බීච් වල. මේක ලොස් ඇන්ජලිස් හොලිවුඩ් වල ගොඩක් ළඟයි. හැතැම්ම 15ක් වගේ දුරක් තියෙන්නේ. මේක තමයි ළඟම තියෙන බීච් එක. ඒනර ගොඩක් වර්ල්ඩ් ෆේමස් වෙන හේතුව මේ තියෙන මේ ගොඩක් ආටිස්ට්ලා මේ ඉන්නේ ඉඳා. ජීවිතේ ඉරක් කරගන්න බලන්න ලස්සන කොහොමද කියලා. දැන් මේ එකපාරට විතර වෙනස් වුණානේ. එකපාරටම දේශගුණ වෙනස් වෙලා තියෙන්නේ. දැන් වේශගුණ ඇවිල්ලා අනිකරම නూరుෙලිය වගේ පට්ට සීතලන එකපාරට. දැක්කද මීරින් බාන කඳුලි. මාස්ක් එක අතේ.
බයවෙන්න දෙයක් නැහැ ලයිෆ් ගාඩ් අතර බලන් ඉන්නවා වන් ලයිෆ් ගාඩ් සාමාන්‍ය අඩි CNC වගේ 1 2 3 4යි 5 6 7 8 9 10 11 12 අර 16ක් පේනවා बैटरी නම් පට්ටෙම තියෙනවා මම දැන් පැය 4ක් රෙකෝඩ් කරලා බලද්දිත් බැටරි 100ට 70ක් වගේ තමයි බහලා තියෙන GoPro 9 එකේ අපි එලි ෂොට් ටිකක් කරන් බලමු මම එලියට යන්නේ මේ බීච් එකේ වෙලා හවස 6ක් තුන දැන් මම යන්නේ අපහු අපේ ගෙවල් පැත්තට ගිහලා බලමු නයිට් විෂන් එක කොහොමද කියලා GoPro 9 එකේ ඉතර වීඩියෝ එකේ ඔන්න අපිට ආවා GoPro 9 එකේ නයිට් විෂන් එක ටෙස්ට් කරන්න අපිට මේ සීෆුඩ් රෙස්ටොරන්ට් එක ලොස් ඇන්ජලිස් වල තියෙන මේ කොරෝනා වෛරස් එකත් එක්ක ගොඩක් රෙස්ටොරන්ට් වල මෙහෙම තමයි දැන් කෑම දෙන්නේ. ඒ කියන්නේ කෑම සර්ව් කරන හැබැයි ටේබල් එක දෙන්නේ නැහැ. ටේබල් ඔක්කොම ක්ලෝස්. එළියට ගිහලා එළියෙන් පිකප් කරලා ඇතුලෙන් පිකප් කරලා එළියෙන් කන්න පුළුවන්. රෙස්ටොරන්ට් ඔක්කොම ටේබල් ක්ලෝස් කරලා තියෙන ෂට් ඩවුන් කරලා තියෙන කාටවත් එන ගන්න දෙන්නේ නැහැ. මේක පාට ලස්සන රෙස්ටොරන්ට් එක මාර ක්‍රියේටිව් විදිහට හදලා තියෙන්නේ. ඔක්කොම ලියවෙන් හදලා තියෙනවා මෙතනට. ආර් ක්ලාසික්